නමස්කාරයෙන් උන්වහන්සේව පිළිගන්නට සූදානම්. අද දවස කැප වුණේම ඒ කටයුත්ත වෙනුවෙන්. ඒ නිසා දින ගණමින් හිටියා මේ පුරවරේ මිනිස්සු. අපට අවස්ථාලාභය ලැබුණා. ලංකාවට පහළ වුණු මේ මහා යතිවරයන් වහන්සේ ඔබ වහන්සේව අපි ඉතාමත්ම ගරුසරුවෙන් මේ දක්ෂිනාරාම විහාරස්ථානට පිළිගනු ලබනවා. අපේ රූපවාහිනිය, ගුවන් විදුලිය මේ සියල්ල අතික්‍රමණය කරපු රට ලොව දිනු දම් හඬට අපි තාම ගෞරව නමස්කාරයෙන් යුතුව ආරාධනා කරන්න සූදානම්. පූජ්‍ය කත්නෝරුවේ සිරිදම්ම අපේ හඳුරන් වහන්සේ අප වෙනුවෙන් අනුකම්පාවෙන් දහම් දෙසන්නට දැන් අප සූදානම්. අප සාදු නද පවත්වනවා මේ අහස් කුස සිසාරා ඇහෙන්නටම සාදු සාදු සාදු. මේ උතුම් ධර්ම දානමය පින්කම සිදු කරන්නට අප කැපවුණු සියලු දෙනාට පිණිසිදු වේවා. අපේ හාමුදුරන් වහන්සේ ඔබ වහන්සේගේ ආගමනය තුල මේ උත්තරීතර කාරණාව ආරම්භ කරන්නට අප සූදානම්. අපි උන්වහන්සේ විශේෂලා සාදු නාදයක් නැවත පවත්වමු. සාදු. තුන්වතාවක් නමස්කාරය කියන පාසල සමාදන් වීම සඳහා බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි සරණාගමනං සම්පුන්නං පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමාදත්තානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා ප්‍රමාදේන සම්පාදේ තත්තං නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස මාතා පිතු පක්ඛානං උත්තරාරස්ස සංඝෝ අනාකුලාච ධම්මන්තා ඒකම් මංගල මුත්තමන්ති මෙස්ථානයේද ගණමාදා විහාරාධිපති ගෞරවනීය මහින්පාණන් වහන්සේ වරප්‍රමුඛ ධර්ම ශ්‍රවණලාභී පින්වත් මහා සංඝරත්නයේ නවතාවට සම්බන්ධ වෙලා සතරම ශ්‍රවණ අපේක්ෂාවෙන් සිටින සත්පුරුෂ පින්තුනි පිළිගන්නේ සියලු දෙනාගේම අරමුණ බලාපොරොත්තු තමයි බෞද්ධ විදිහට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ හැසිරෙන ශ්‍රාවක හැටියට මේ අපෙන් ගණන් කරන යුතුයකම අපූර්ව ඥාති ධර්මයක් තමයි මේ ඉෂ්ට සිද්ධ කරන්නේ. පින්නතුනේ ඊයේ හවස් වරුවයි අද උදේ වරුවයි වෙනකොට මම ලක්ෂයකට විතර බණ මේ වෙලාව ඉඳන්ම සෙනග
අද දවස ඉවර වෙනකොට අද දවස ඇතුළත විතර ලක්ෂයකමාර පයින්නවා. මේ මොකක්ද මේ මුළු ලංකාව හතර දිභාගයේම මේ පැන නගින ප්‍රබෝධය? මේ අපේ බෞද්ධ ප්‍රබෝධයේ පින්නතුනි සම්බුද්ධ ශාසනය චිරස්ථායි කියන එකට සැකයක් නැහැ. සම්බුද්ධ ශාසනය චිරස්ථිතියේ සුබ ලකුණු පහළ වෙන්නේ. ඔය කවුරු හරි මම දැක්ක පහුගිය දවස්වල දැක්කදර දාලා තිබ්බ ගෝල් ෆේස් එකේ තමයි ඊළඟට කියන්න ඕන කියලා. ඔය මට මඩ ගන්න. නෑ ඇත්ත කතාව කියලා තියෙනවා අපිට. ඊට මදිලිනවනේ. මම දැන් මෙහාද කියන්න හිටියේ. බෞද්ධ ප්‍රබෝධය කොච්චරද කියනවනම් මේ මුළු මහත් ලංකාදීපේ හතර දිභාගෙම සිංහලද දෙමළද මුස්ලිම්ද කතෝලිකද ක්‍රිස්තියානිද එහෙම එකක් නෑ පින්නතුනි දැන්. භාග්‍යවත් බුදුහාමුදුරුවන්ගේ ගම්බීර පඤ්ඤේන සුදේශිතානේ ගැඹුරු නුවණැත්තා විසින් සුදේශිත ධර්මය ශ්‍රවණය කරන්ට බුදුවරුනේ දේශනා කරන්න. බුදුරු දේශනා කරනවා සබ්බ රතින් ධම්ම රතින් ජිනාතේ. පින්නතුනි සියලු රතියන්ට එහා ගියපු රතියක් තමයි ධර්ම රතිය කියලා කියන්නේ. ඔය පියර හින්දි සින්දු අහන්නේ තේරිලාද නෑ? මොකද්ද ඒ වුණාට දැන් සින්දුවක් දැම්මොත් ඇඟිලි දෙක වදින්න තනික් කටේ. නොතේරුණත් ඒ රතියට අපි හරි ඇලුම් හරි ප්‍රියයි. බුදුවරු උගන්වනවා ඒ සියලු රතියන්ට එහා ගියපු විශිෂ්ට රතියක් තමයි ධර්ම රතිය කියලා කියන්නේ. ඔය අබ්බැහි වුණොත් එහෙම ඒ ධර්ම රතියට හුරු වුණාම පින්නතුන් අහලත් ඇති අර ධම්මික උපාසක මහත්තයා වසානේ මරණ මංචකේ පණ අදිනකොට කියනවා පින්නතුනි දරුවන්ට මට භික්ෂුන් වහන්සේලා වැඩම කරවාගෙන ඇවිල්ලා මේ සතිපට්ඨාන සූත්‍රය ශ්‍රවණය කරන්න ඕන. ධම්මික උපාසක දැන් මරණ මංචකේ හාමුදුරුවෝ ඇවිල්ලා පිරිත් දේශනා කරනවා. පින්නතුනි අර ධර්ම රතිය වැඩිලා තිබ්බා. දිව්‍ය ලෝකවලින් දිව්‍ය විමාන පහළ වෙන අපේ තැනට එන්න කියලා ආරාධනා කරනවා. ධර්ම රතිය කොච්චර විශිෂ්ටද කියනවනම් පින්නතුනි ධම්මික උපාසකට ඇහුනේ පිරිත් විතරයි. ඒකත් අහලම යන්න ඕන කියලා විමානවලට කියනවා පොඩ්ඩක් නවතින්න. හාමුදුරුවෝ හිතුවේ කාට නවතින්න කිව්වා කියලාද? හාමුදුරුවන්ට නවතින්න කිව්වා කියලා. උන්වහන්සේලා පින්නතුනි පිරිත නවත්තලා පවවැඩිය. මේ ධර්ම රතිය මරණ මංචකේ එළවයි මෙලොවයි දෝලණය වෙනකොටත් පින්නතුනි ධර්ම රතිය හරියට කාවැදිලා තිබ්බොත් ඒක තමයි මතක් වෙන්නේ. ධර්ම රතිය කාවැදුනහම තව ලැබෙන ප්‍රයෝජනයක් තමයි කවදාවත් අකුසල් සිත් පහළ වෙන්නේ නැහැ. ඔය මේ කාලවකවානුව පින්නතුනි මේ ලංකාවේ මලගයක් වාගේ කාලයක්. පින්නතුන් මේවා හොඳට අහගන්න ඕනේ. අර ගම්පොළ කට්පිරිසක් ආවා මම හම්බෙන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුව තමයි බොහෝ වෙලාවට ඔය අපේ සමහරු ඉන්නවනේ අර මැරෙන්නේ නැහැ කියලා හිතාගෙන ජීවත් වෙන. අපි ජරාවටපත් වෙන්නේ අපි ව්‍යාධියටපත් වෙන්නේ අපිට බැරි ගහන්නේ නැහැ කියලා. පින්නතුනි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු පරිදිම මේ සංසාරේ කරලා තියෙන පින් ටික පව් ටික කුසල් ටික අකුසල් ටික අපිට ගෙවන්න වෙනවා. ගම්පොළ යට වීගෙන එනකොට මුළු ගම්පොළක් යට වුණා. පින්නතුනි ගෙදර ගහගෙන යන්න ඔන්න මෙන්න තියෙන හින්දා අර අහුවෙන රත්තරන් බඩු අරගෙන යාළුවෙකුගේ ගෙදර ගියා. මේක හරි ඛේද වාචකයක්. ගියාට පස්සේ ඒ ගෙදර තට්ටු දෙකට කවදාවත් හිතපු නැති දෙයක් නෙමෙයි උනේ. මිනිස්සු ඉරවල් ගහලා තිබ්බා. අර තාත්තලා ඉන්න කාලෙත් ආපු ගම් වතුරට ඔය පොල් ගහෙන් මෙහාට වතුර ආවේ නැහැ. කවදාවත් කණ්ඩියෙන් මෙහාට වතුර දාලා තිබ්බේ නැහැ. ඔය කොහෙනාය ගියත් මෙහෙනාය එහෙම එකක් තිබ්බා මේ පාර. එලෙසම බොහෝ දෙනෙක් හිතුවා එහෙම යට වෙන්නේ නැහැ වතුර එන්නේ නැහැ කියලා.
අර ගෙදරින් ගියා යාළුවෙකුගේ ගෙදර දරුවොත් එක්ක. එදා ඔය කියන දවසේ රෑ 12ට විතර මට ගම්පොලින් කෝල් එකක් ආවා පන්සලේ හාමුදුරුවෝ. උන්වහන්සේ කිව්වේ චොපර් එකක් එවන්න කියලා. මේ රෑ 12:00ට එදා එල්ලි වෙනකම් මං ඇහැරලා. ඒ දුරකථන ඇමතුමේ 4 දිබ්බාගෙන් ඇහුනේ. බේර ගන්න කියලා කෑ ගහන ඒවා විතරයි. අර උදවියත් එලෙසම අර ගෙදර ගිහිල්ලා ඉන්නකොට රෑ වෙනකොට කොහොමත් යට තට්ටුවට වතුර දැම්මා. කීයටවත් හිතන්න නැතුව තිබෙන්න තුනේ. උඩ තට්ටුවට වතුර දායි කියලා කට්ටියම උඩට ගියා. වෙනදුනේ රෑ 12ක පහ වෙනකොට උඩ තට්ටුවට වතුර දැම්මා. බොහොම පුංචි වෙලාවක් යනකොට කේන්ද වාචකේ අර ඒ ගෙවල් වල දොරවල් ගේට්ටු තියෙන අර ස්වයංක්‍රීයව ඒවා කරන්ට් එකෙන් වැඩ කරන්නේ. පින්නතුනේ වතුර පිරිච්ච ගමන් මොකද වුනේ? අර දොරවල් ලොක්කුණා. ඒවා අරින්නත් බෑ ඒවා වහන්නත් බෑ. අවසාන පරාලෙත් එල්ලෙන්න ඇති. 6 දෙනාම ගේ ඇතුලේ වතුරට යට වෙලා මැරුණා. අරගේ ගියේ නෑ කියන්නකො. යයි කියලා හිතපු ගෙදර ඒක හැම්මම තිබ්බා. බේරෙන්න කියලා ගියපු තැන මොකද වුනේ? අර මම මේ සියල්ල කර්මයට බාර දෙනව නෙමෙයි. බුදුරු දේශනා කරනවා නේද? අන්තලික්කේන සමුද්ද මජ්ජේ අන්තරීක්ෂය මැද හෝ මහ මුහුද මැද හෝ කොහේ හිටියා කර්මය ප්‍රබල වුණා මේක කරන්න දෙයක් නැහැ. ඔය අර JVP කලබල කාලේ කුරුණෑගල තිබ්බලෝක වත්තා පොල් වත්තා. ඔය වත්ත මැද්දේ වත්තේ අයිතිකාරයයි ගෙදර. මම මේ කියන්නේ බින්නතනේ අපි කියන හැම වචනයකටම සංසාරේ වන්දි ගෙවන්න වෙනවා. අපි කරන හැම දෙයකටම අපි කරන සෑම කුසලයකටම අකුසලයටම මේක කර්මය උච්චන්න බෑ බින්නතුනේ කිවන්නම වෙනවා. අර ඒ කාලේ බල්ලෝ උසි ගන්නලා දඩේම යනවට වත්ත ඉස්සරහ තිබ්බේ මුරවාඩිය කොල්ලා ඔය මොකෙක් කරේ සතෙක් වතුරු ගහගෙන ඇවිල්ලා අර ඒ කාලේ ලිප තියෙන්නේ බිමනේ ගෙදර කුස්සියේ වාඩි කොහොම හරි නාගෙන එනකොට අර මස්සක් පල්ලේ බල්ලා කාලා කොල්ලා එනකොට ගෙදර හිටපු බැල්ලියක් කටලෙව ගන්නවා. මොකද කරේ? ගත්තා බැල්ලිගේ කකුල් දෙකෙන් අල්ලලා එතනම තිබ්බ පොල් ගහේ ගැහුවා. පළවෙනි පාර ගහලා දෙවෙනි පාර ගහලා තුන්වෙනි පාර ගහනකොට බැල්ලිගේ බඩේ හිටපු පැටව සීගඩ විසිකවනවා. ඊට සුමාන කීපයකට පස්සේ එනවා වත්තේ මහත්තයාට මම මේ කියන්නේ පින්නතුනේ කරන හැම එකකටම වග කියන්න වෙනවා. බුදුවරු දේශනා කරන්නේ භාසතිවා කරෝතිවා එක්කෝ තතෝණං සුඛමං වේති නැත්තං තතෝණං දුක්ඛමං වේති. යමක් කියයි නම් හෝ කරයි නම් ඒක සැප පිණිසත් ඒක නරක නම් දුක පිණිසත් පවතිනවාමයි බිනුදුනි. අර වත්තේ මහත්තයාට ආවා පාර්සලය. මුරවාඩියෙක් නෙදෙන්නේ කොල්ලා ඕක ගත්තා. දැන් බිනුදුනි මේ පැටියට මේක දෙන්න හිතෙන්නේ නැහැ වත්තේ මහත්තයාට. ඒක ඔබලා බැලුවා ඉඹලා බැලුවා නෑ දෙන්නම් කියලා අරගෙන ගියා බංගලාවට. අරගෙනත් ගිහිල්ලා මේ කොල් කරුම එක මහත පින්නතුනේ. අරගෙනත් ගිහිල්ලා නෑ කඩලම බලන්න ඕන කියලා. ආපහු වාඩියට ඇවිල්ලා අර කැඩුවා. මොකද්ද තිබ්බේ? අර කලබල කාලේ යවපු බෝම්බය. පාර්සලේ කඩනකොට බෝම්බෙපත් වුණා. මට කතාව කියපු වෛද්‍යවරයා කියනවා ආමුදුරනේ යනකොට මොළ කටු ජනෙල් කූරවල එල්ලි තිබ්බලු. එතකොට අම්මා කිව්වලු ඔය ජනෙල් කූරවල අර බැල්ලිගේ හිටපු බලු පැටවුණුත් එල්ලිලා හිටියා කියලා. බලන්න පින්නතුනේ. හරි කරුණාවෙන් දේශනා කරන්න. බොහොම ඕනෑකමින් දේශනා කරන්න. අප
අපි කරපු අකුසල කර්ම වලින් කවදාවත් මේ ජීවිතය අපිට මිදෙන්න පොටක් පෑදෙන්නේ. ඔය මේ ගංවතුර මහ පුදුම විදිහේ පාඩම් ඉගෙනුවා. නුවර පැත්තේ ව්‍යාපාරිකයෙක් කියනවා මේ පැත්තවලත් ඉන්නවද අර කොරෝනා කාලේ ගෑස් වැඩි මිලට ඒගොල්ලෝ මිනිස්සු. නෑ බොහෝ පැතිවල එහෙම කරුවනේ වැඩි මිලට වික්කා. පෙට්‍රල් බෝතලේ 2-3ට වික්කා. ඔය ගෑස් ටැංකි 2000 ගාන ස්ටොක් එකේ. සේරම කොහාටද? මහවැලියට. බොහෝ පාඩම් ඉගෙනුවා. මිනිස්සුන්ට යුක්තිය අයුක්තිය කියන්නේ මොකද්ද කියලා. කල යුත්ත නොකල යුත්ත මොකද්ද කියන එක. ස්වභාව ධර්මයේ විසින් මහ කුරිරු විදිහට ඉගෙනුවා. එනිසා මතක තියාගන්න. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය ඔබ නිකන් නිස්කාරණේ නාස්ති කරන්න එපා. ඔක නිකන් නිස්කාරණේ අපතේ යවන්න එපා. මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. වෙනතුනේ ඇත්තටම අපි මිනිස්සු වෙලා උපදින්නේ මොකටද? මේ අපිට අපි නැති වෙන එක. ජීවිතේ දවසක් එනවා ඔය දැන් අද මේ පින්නතුන් එනකොට දෙපාරක් විතර ඔය ඇඳුම අරගෙන බැලුවේ නැද්ද? නේ මේක අඳිනවද නැද්ද? ඕනතරම් නේ අයන් කරලා ෂර්ට් එක උස්සලා බැලුවේ නැද්ද හරියටම ඉර හිටලාද කියලා? මෙහෙම ජීවත් වෙන අපි ඇඳුමට අදාළ සෙරෙප්පු දෙක නේ සිලෙක්ට් කරන අපි උඩට මතක තියාගන්න. ජීවිතේ දවසක් යනවා ඔය කැමැත්තෙන් කරන හැම එකක්ම නවත්තන්න වෙනවා. හැම එකක්ම නවත්තන්න වෙනවා. මං ගියා ඔය දැන් සතියකට විතර කලින් වික්ටෝරියා නිවාසෙට රාජගිරියේදී එක දැරිවියක් ඉන්නවා. එවකට දැරිවියක් දැන් අවුරුදු 45ක් විතර කැලණි විශ්වවිද්‍යාලයේ දෙවැනි අවුරුද්දේ ඉන්නකොට කරන්ට් එක වැදිලා බෙල්ලෙන් පහළ පණ නැහැ. එක මිනිස්සු ඉන්නවා පින්නතුන ජීවිත කාලයක් වැසිකිලි පෝච්චියක් උඩ ජීවිත කාලයක් තහඩුවක් උඩ. ඒ ජීවිතේ කවදාවත් මේ මහ පොළොවේ පය ගහලා නැහැ. ඒ ජීවිතේ කවදාවත් අතින් අනලා බත්කටක් කාලා නැහැ. ඒ ජීවිතේ කවදාවත් වතුර වීදුරුවක් කරන් බීලා නැහැ. ඒ මිනිස්සුන්ට කවදාවත් බුදු පිළිමයක් දැකලා සාදු කියා ගන්න බෑ. හැබැයි හැඟීම් දැනීම් සියල්ල ඇති වෙනවා. කවදාවත් බඩගිනි කියලා කියන්න බෑ. කවදාවත් මේ වේදනාව මෙහෙමයි කියලා කියා ගන්න බෑ. කියෙන් බලන්න අපිට තියෙන ගැටලුව මොනවාද? අපිට තියෙන ප්‍රශ්න මොනවාද? අපිට තියෙන වේදනා සංසාරේ කරපු පින්වලට මේ අම්මලාට තාත්තලාට හොඳට අත් දෙක තාම වැඩ. මොකටද මිනිස්සෙකුට හොඳ අත් දෙකක් හම්බෙන්නේ? වෙන මොකටවත් නෙමෙයි. මොකටද මිනිස්සුන්ට කතා කරන්න පුළුවන්? මොකටද ඇවිදින්න පුළුවන්? මොකටද හොඳට කන්දේ ගහන්නේ? හොඳට හැංගීම් දැනීම දෙනවා. මම යෝජනා කරනවා ඔය නෑගේ කෑලි බෑලි ටික වැඩ කරන වෙලාවේ ඕකෙන් හොඳට වැඩ ගන්න. හොඳට වැඩ ගන්න. ඔය අඩුම තරම කටින් හොඳට වැඩ ගන්න. කවදාවත් ඔය කට අවභාවිතා කරන්න එපා. අර කවදාවත් ඕක සංසාරේ අකුසල් පිණිස පාවිච්චි කරන්න එපා. අපි වැඩිපුරම අපේ කට පාවිච්චි කරන්නේ මොකේද? ඔය බහුතරයක් බොහෝ පින්නතුන් කරන්නේ තමන්ගේ කට පාවිච්චි කරලා අකුසල් කරගන්න එක. බුදුවරු දේශනා කරන වාචාය සංවරෝ සාදු. මිනිස්සුන්ට තියෙන්න ඕනේ වචනේ සංවරකම. අර සමහරු ඉන්නවනේ මහ වාචාලකමට ඔය කීවගෙන යන්නේ. අය දෙපාරක් හිතන්නේ අර පොල්ලෙන් ගහුවාගේ කියලා දානවා. කවදාවත්
ඒ කරලා කියනවා මේ අර මගේ කතාව කෙලින් කියලා. කාගේ හරි හිතක් රිදෙන්න මොකක් හරි කියලා කියනවා. මම අම්මට තාත්තට උනත් මෙහෙමලු. එව්වට කියන්නේ ගොංකම කියලා. මෝඩ කන්නේ. මේසුගේ ඍජු භාවයේ තියෙන්න ඕනේ. මොකටද පින්නතුනේ නේ අපි මේ බින්දාම් සිද්ධ කරගන්න හම්බෙච්ච මේ කටෙන් අකුසල් කරගන්න. භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරන්නේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ පින්නතුනේ අර හරි අවිස්මිත දේශනාවක් තියෙනවා. සබ්බේ තසන්ති දණ්ඩස්ස සබ්බේ බායන්ති මච්චෝ අත්තානං උපමං කତ୍වා. අර කකචූපම සූත්‍ර දේශනාව දේශනා කරනකොට භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවා ඔය අපි සේරට මේ වැඩේ තමයි වෙන්නේ. ඔය රජගහ ඉන්නවා පින්නතුනි වේදේශිකා කියලා මේ ගෘහපතිනියා. මම මේ සේරටම යෝජනා කරන්නේ කවදාවත් වේදේශිකාලා වෙන්න එපා. ඊගාගා වැඩ කරා ගෙදර කෙල්ලගේ නම කාලි. අර කල්යාණ කිද්දිසත්ව අබ්බුග්ගතෝ කල්යාණ කීර්ති ഘോഷාවක් පැන නැගිලා තිබ්බ වේදේශිකා ගැන මොකද්ද මේ වේදේශිකා හරි හොඳයි වේදේශිකාට කේන්ති යන්නේ. අර ගෙදර වැඩ කරපු කෙල්ලට හිතුණා මේක බලන්න ඕන කියලා. ඔය කවදාවත් කාලිලා වෙන්නත් එපා. මොකටද අනුන්ගේ කාලි කල්පනා කරා මම ඉතින් නැගිටලා හැමදාම වැඩ කරන හින්දා වෙන්න ස්වාමි දියණියට කේන්ති යන්නේ නැහැ. කාලිට හිතුණා වේදේශික අවුස්සන්න ඕන කියලා. ඒකලා මොකද කරුවේ? මේ අහක යන්නේ එව්වනේ. කාලි හිතලම නැගිට්ට පහවදා උදේ 10ට විතර. වේදේශික ඇහුවා කාලි අසනීපයක්වත් නැහැ කිව්වා. එහෙනම් බරක් වෙලා නැගිට්ටේ. නිකන් කිව්වා. දවස් 3ක් විතර ඕක කෙරුවා. 4 වෙනි දවසේ මොකද උනේ? එදත් පරක් වෙලා නැගිට්ටා. ඔය මං අයත් කියනවා වේදේශිකාලා වෙන්නත් එපා කාලිලා වෙන්නත් එපා. 4 වෙනි දවසෙත් නැගිට්ටා. ඇයි පරක් වැහුවන් නිකන් කිව්වා අග්ගල සූචින් ගහත්වා සීසම් පහරි. ගත්ත දොරපොල්ල වේදේශිකා ගැහුවා කාලිගේ ඔළුව බැලෙන්න. දැන් කාලිට හරි. මොකද්ද කාලිට ඕන උනේ? වේදේශිකාගේ කීර්තිය කරුණාව ඇත්තමද කියලා බලා ගන්න. හොඳට මතක තියාගන්න. අපි හොඳට ඉන්නකම් කවුරුත් හොඳයි. අපි අර කියන්නේ අපි කරනකම් එහෙම අපි කරනකම් කවුරුත් හොඳයි. අපිට තියනකම් කවුරුත් හොඳයි. ඔය අපිට මම හිතන්නේ ඇත්තන්ට ඕන තරම් නැද්දකින් මැදි. මට ඔය දවසක් ඔය පොලිස් නිලධාරි මහත්තයෙක් කියන්නේ එතුමා හරි කම්පාවෙන් කියනවා හාමුදුරුවනේ දැන් නම් හවස් වෙනකොට කෝල් එනවලු. මං හව මොකේද කියලා. හැම එකාම අහන්නේ සර් මොකද කරන්න කියලාලු. හවස් වෙනකොට ඒ මිනිස්සයාම කල්පනා කරලා කියනවා පෙන්ෂන් ගියපුවම මොකක් වෙයිද කියලා හිතා ගන්න බෑ. මේ තියනකම් හොඳයි. අපි හොඳට ඉන්නකම් කවුරුත් හොඳයි. ජීවිත කාලයක් මිනිස්සුන්ට යහපතම කරලා ජීවිත කාලයක් උපකාර කරලා එක දවසක් දෙකක් නොකර ඉන්න. එක දවසක් දෙකක් මගාරින්න. මොකද වෙන්නේ? අර කොරපුස්සේන මමතකයි. කාලි වගේ තමයි කවුද වේ කියලා අරනවා දොරපොල්ලේ. ජීවිතේ හැමදාම හරි ගස්ස ගන්න. ඔය අනුන් ගැන හොයන කනුන්ට කඹරන එක නවත්තලා අවසානයේ ඇති වෙන්නේ වේදනාව විතරයි. ජීවිතේ කෙනෙක් අතාරින්න බැරි නම් මේ බුදුරු දේශනා කරන්නේ මොකක් හරි වේදනාවක් තියෙන එකක් තියෙනවනම් පීඩාවක් තියෙන දෙයක් තියෙනවනම් කලකිරෙන පසුතැවෙන දෙයක් තියෙනවනම් අපිට එකපාරම පුද්ගලව අතාරින්න බෑනේ. මේ ප්‍රශ්නේ ගොඩක් බලපාන්නේ ඔය විවාහ වෙන්න කලින් අවදියට මොකද්ද කියන්නේ? මොකද්ද කියන්නේ? ඒ කියන්නේ අපි අමුතුනේ දෙන්න යාළු වෙලා ඔව් අන්න ඒක දන්නවා මේ ඒ කසාද බඳින්න කලින් අර හොඳට ඉන්න කාලේ ආයෙත් ඊට පස්සේ නරකට ඉන්නේ. ඊට පස්සේ තමයි මේක තේරෙන්නේ. ඒ හොඳට ඉන්න කාලේ අර ප්‍රේමවන්තියොන්ට මම මේ කියන්නේ එකටම කරන්නේ මිනිස්සුන්ගෙන් මම මේ අම්මලාටම කියනව නෙමෙයි හැම කෙනෙකුටම කියන්නේ ඒ කෙනාගෙන් බලාපොරොත්තු වෙන දේ අතාරින්න. ඔච්චරයි. ජීවිතේ පුරුදු වෙන්න.
වේදනාවක් පීඩාවක් තියෙන කෙනෙක් ඉන්නවා නම් ඒ කෙනාගේ බලාපොරොත්තු වෙන දේ අතාරින්න. ඒ බලාපොරොත්තු වෙන දේවල් අතෑරියාට පස්සේ ඒක ඩමියක් විතරයි. ආයේකේ ජීවයක් නැහැ. එතකොට අර මොක කෙරුවත් කමක් නැහැ කියන තැන ඉන්නේ. එතකොට හානියක් නැහැ. මම මෙහෙම යෝජනා කරන්න හේතුව මේ කරජකෙන් මාංශකෙන් පලිගන්න කලින් මේකට දුක් වේදනා දෙන්න කලින් අම්මලා පුරුදු වෙන්න තාත්තලා පුරුදු වෙන්න බලාපොරොත්තු වෙන දේවල් අතාරින්න. මොකද පින්නතුනේ මේ බලාපොරොත්තු කියන ඒවා අර ඉක්මනට විනාශ වෙනවා, අර ඉක්මනට නැති වෙනවා. මම මෙහෙම දේශනා කරන්න හේතුව තමයි ධනංජානි සූත්‍ර දේශනාව තුල භාග්‍යවතුන් වහන්සේ උගන්වනවා, උන්වහන්සේ පැහැදිලි කරනවා ඔය ධනංජානි කියලා කියන්නේ ටිකක් ඔය අමුතු විදිහක මිනිස්සේ. ධනංජානි මුලින් හොඳයි. ධනංජානිගේ මුල් කසාදේ බිරිඳ මැරුණාට පස්සේ ආය වෙන කසාදයක් කරගන්නවා. ඒ බිරිඳ ටිකක් හොඳ නැහැ. ධනංජානි කෙරුවේ රජ්ජුරුවන්ට එක්ක වෙලා මොකද කෙරුවේ? ඔය මේ පැති වල හිටියද පාරවල් කොන්ක්‍රීට් දාන්න කොන්ත්‍රාත් තරම් හොරා කාවුවනම් මන කරුනේ නැද්ද ඇති. ඔය මට ධනංජානි කියන්නේ කියනකොට මතක් වුණේ. ඕම් මතක් වෙන්නේ අපි ප්‍රාදේශ සභාවේ හවලා වායි කියලා. ධනංජානි ඔය රජ්ජුරුවන්ට හේතු වෙලා ඉඩකඩම් මංකොල්ල ගෑව විවිධ නරක වැඩමයි කෙරුවේ. අවසානයේ ධනංජානිට මොකද වුනේ? දරුවන්ට ධනංජානි පණිවිඩයක් කියනවා මට සරියුත් හාමුදුරුවෝ හම්බෙන්න ඕනේ. සරියුත් මහරහතන් වහන්සේ ආවට පස්සේ ධනංජානි කියනවා හාමුදුරුවනේ මට හරි අමාරුයි. ඔය මං කියලා තියෙනවා ඔය ලෙඩුන්ට පිරිත් කියන්න යනවානේ. ඒ ගියාට පස්සේ සමහර තාත්තලා හරි කෝලම් තියනවා පින්නතුනේ පිරිත් කියන්න යනකොට. අර අලුත් ඇඳුම් අඳිනවා කාටද? අම්මා ඒ අසනීප කෙනාට ශනික වන්දන. අන්දලා අපිට එනවා අර අමු පවුඩර් කුයිලක් එනවා. අරුන්දගේ ගාලා පවුඩර් බෙලෙක් කෑම හලලා ළඟට. ඇයි? එතකොට හිතාගෙන ඇදී අපි හිතනවා කියලා පිරිසුදු තියාගෙන ඉන්නවා කියලා. මට ඔය මල් ශාලාවක වැඩ කරන කොල්ලෙක් කිව්වා හාමුදුරනේ පවුඩර් බෙලෙක්ක රාක්කයක් තිබ්බලු. මොකද කරන්නේ? නාවන්නේ පවුඩර් ගන්න. එතකොට එන කට්ටිය මොකද්ද හිතන්නේ? පවුඩරුත් ගාලා තියාගෙන ඉන්නේ. ඔය එහෙම කියපු තාත්තා කෙනෙකුගේ ඒ මිනිස්සුන්ව වහකණ්ඩ ඉඳලා දිනුව වීඩියෝ කරලා අහනකොට දරුවන්ට මම ඉතින් හැමතැනම කියනවා එයා මෙහෙම නොවෙන්න ඕන. අර මට ධනංජානි මතක් වුණේ කියනවා හාමුදුරනේ මේ බඩ පෙන්න වේදනයි කිසි කෙනෙකුට හිතා ගන්න බෑ මොකක්ද මේ වේදනාව කියලා. කෑ ගැහුවට කටහඬ එළියට එන්නේ නැහැ. එක දරුවෙක් ඇවිල්ලා පිරිත් නූල් පන්දු අතේ ඔබලා තද කරගෙන ඉන්නවා. අරුන්දට පිරිත් නූල් නෙමේ කෙලින් කටින් ඉන්න බෑ කියන්නේ. අර පිරිත් නූල් පන්දුව තද කරගෙන ඉන්නවා. එහෙම පිරිත් ටික කියන්න ඕනේ. කායික වේදනාවට බුදුරු මේවා මෙලෙසම දේශනා කරලා තියෙනවා. බලනකොට හොඳට සල්ලි තියෙන මිනිස්සු අපිට ජීවිතේ දවසක් එනවා වෙනදුන. දැන් අපිට පුළුවන් දවස් කීයක් නොනා ඉන්න පුළුවන්ද? එක දවසක් නොනා ඉන්න බෑනේ. දැකලා තියෙනවද අර මාස ගණන් එක තැන ඉන්න මිනිස්සු? ඒ මිනිස්සුන්ට දැනෙන්නේ නැද්ද මම නාලා නැහැ කියලා? ඔක දැනෙනවා. ඒ මිනිස්සුන්ට දැනෙන්නේ නැද්ද මම අපිරිසුදුයි කියලා? අපිට පුළුවන් ද මේ ඔළුවේ නාන්න නැතුව ඉන්න සුමාන ගන්න? තේරුම් ගන්නකො පින්නද? මං කියන්නේ අර කැමැත්තෙන් කරන හැම එකක්ම ජීවිතේ නවත්තන්න වෙනවා. අර මිනිස්සයා මාමා කියනවා ආම්තුරුනේ තිබයි. අර පිරිත්පැන් ජොග්ගුව පෙන්නලා කියන්නේ. එතකොට දුව ඇවිල්ලා කියනවා මේ ආම්තුරුනේ තාත්තට වතුර පෙන්නන්නේ නැහැ. ඇයි? එතකොට තමයි අපි දන්නේ අර කටේ පිළිකාව කවදාවත් කන්න බොන්න බෑ. අර බඩට බටයක් දාලා එකෙන් තමයි කවන්නේ බොන්නේ.
ධනංජානි එලෙසම කියනවා ආම්තුරුනේ බඩගිනි තිබහයි. ආම්තුරුනේ මගේ ඔළුව පළල දෙපැත්තට අදිනවා වගේ වේදනයි. කකුල් දෙක දෙපැත්තට අදිනවා වගේ වේදනයි. මේ වේදනාව පින්නතුනේ අපි සියලු දෙනාටම එනවා, සියලු දෙනාටම දැනෙනවා. අර බුදුරු දේශනා කරේ පුත්තා මත්ති ධනම්මත්ති ඉති බාලෝ විහඤ්ඤති අත්තාහියත්තනෝ නැති කුතෝ පුතෝ ධන. අපිට අපි නැති වෙනකොට ජීවිතේ කොච්චර අසරණ වෙනවද කියනවනම් මේ වතුර එක මට ගන්න බැරි වෙනවනේ. මගේ තියෙන වේදනාව මට කියා ගන්න බැරි වෙනවනේ. මේ පින්නතුන් කැමතිද ඔය ඉඳගෙන ඉන්න තැන් වල කෙල ගහන්න කැමතිද? ඒක හරිය අපිරිසිදු වෙන්නේ. ඒක හරිය අර අපිරියනේ. අර දැකලා තියෙනවද? අර ඇඳ ගාව නේ බකට් එකක් තියාගෙන ඕකට කෙල ගහ ඉන්න වෙන්නේ නැද්ද? මේක වෙන්නේ නැත්තේ කාටද? මේ ලෝකේ හැම සතෙකුටම පොදුයි. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු ඒ ජරා ධර්මය හැම සතෙකුටම පොදුයි. බුදුහාමුදුරෝ දේශනා කරපු ඒ ව්‍යාධි ධර්මය එනිසා හොඳට මතක තියාගන්න. ජීවත් වෙලා ඉන්න කාලේ හරි හොඳට සත්පුරුෂෝ විදියට ඉන්න වෙනතුනේ. ජීවිතේ හරි ලස්සනට ඉන්න. අපි පුදුම විදියට අසරණ වෙන જાතිය. මේ මගේ කටනේ. ජීවිතේ දවසක් එනවා වෙනතුනේ මගේ කටින් මට බත් ටිකක් කන්න බැරි. ජීවිතේ දවසක් එනවා මට මගේ කටින් කතා කරගන්න බැරි. මෙහෙම වෙන අපි මොකක්ද ඔය පිරිමහන වෛරය? මොකක්ද ඔය පිරිමහන ඉදිරිවාදිකම? මොනවාද රණ්ඩු වෙලා බැනලා උට්ටු වෙලා මේක බේරගන්න තියෙන්නේ? ඒ නිසා මේක එහෙම අපිට ජය ගන්න කියලා දෙයක් නැහැ. මේකේ මොනවාද මේක එහෙම පිරිමහ ගන්න තියෙන්නේ? බලල්ලු විදියට මැරෙන්න පුළුවන්. අනේකට රිද්දලා මොකද්ද ලබන්න තියෙන ජයග්‍රහණය? අනේකට වල කපලා පාර කපලා මොකද්ද අපිට කරන්න තියෙන්නේ? ඔය පවුල් වල බලන්න මේ සහරා ෆ්ලෑෂ් එකේ නැතුවද? දැන් ප්‍රදීප් අයියට කී දෙනෙක් විතර කණ්ඩායම ඇවිල්ලා කියලා තියෙනවද? අයියා අරු හොඳයි අරු කැපවීමෙන් වැඩ කරනවා. ඔය හොඳයි දිගටම තියාගමු. එහෙම කියනවාද හැමදාම ඇවිල්ලා ගුණ? සමාජිකයෝ ටිකක් දිනනවද? මට අයෝමගම් බලවලද කියනෙකුත් නැහැ. මම මේ කියලා තමයි යන්නේ. කේලම් කියන්නේම නැද්ද? මිනිස්සුන්ගේ තියෙන අර පුප්පේන පුප්පන් සංසග්ගයෝහි කියනෝනේ මල් වලට මල්ලෙක් ගහවුනොත් මේ ප්‍රශ්නේ නැහැ. හැබැයි ගුතේන ගුතන් සංසග්ගයෝ එහෙමුණුත් වැඩේව. මිනිස්සුන්ගේ මුදිතාව කියන එක තියන්න ඕනේ. පුළුවන් තරම් බලන්න ඔය මැරිලා යන්න කලින් ඔය ටිකක් ඔය දරා ගන්න පුරුදු වෙන්න. මොකක්ද පවුලේ කාට හරි හරියනකොට පවුලේ කවුරු හරි දියුණු වෙනකොට එතකොට දැන් ඔය තියෙන ලොකු ප්‍රශ්නයක් නෝ වත්කම් එකට අර හරියට පරීක්ෂණ කරනවා නේ මේ ආණ්ඩුවේ මුදල් සල්ලි කාලය ගැන. ඇයි එසේරම මොනවාද? ඔය මිනිස්සුන්ට හරි දරන්න අමාරුයි. හරි ඊර්ෂ්‍යයිනේ. පුපුරනවා. ජීවිතේ පුරුදු වෙන්න පෙන්නතුනේ කාට හරි හරියනකොට සතුටු වෙන්න. ජීවිතේ පුරුදු වෙන්න හැම ශේස්ත්‍රයකම එහෙමයිනේ. තරහ අවසර අපේ හම්දුරුනේ කිව්වට තරහ වෙන්න එපා. ඔබ වහන්සේලාගේ නේද? මම මේ ඊළඟට කියන්න හිටියෝ මේත් එහෙමයි. පුපුරනවා. මොකේද? මන් දන්නේ ගායකයෝ අතර නම් එහෙම නැතුව ඇති. අනේකගේ දැන් ඒ මහත්තුරුණම් නේ ඒ අත්තන්ගේ හැකියාවෙන් ඒ සින්දුවත් දෙකක් කියලා ඒක වෘත්තියනේ. මේක මගේ මොකද්ද? මේකත් මගේ රස්සාව තමයි. බුදුහාමුදුරට පවරපු
චරද භික්කවේ චාරිකම් බහුජන හිතාය බහුජන සුඛාය බොහෝ ජනතාවගේ සුව පිණිස සඳහම් චාරිකාවේ හැසිරෙන්න බොහෝ ජනතාවගේ සුව පිණිස කටයුතු කරන්න මේ සංස්ථාව තුලත් එහෙම තියෙනකොට අය ඔය ඇත්ත ගැන අහන්න දෙයක් නැහැ කමක් නැහැ ඔය දෙගොල්ලම පුරුදු වෙන්න අර තමන්ගේ මේ පාඩුවේ හරි නියගාර වෝච නිමාතෝච බුදුවරු උගන්වන්න එනකට ගරු කරන්න පුරුදු වෙන්න හොඳ නිහතමානීකම හදාගන්න මේවා හැම එකක්ම පින්නතුනේ පුළුවන් නම් අර ගෙවල් වල හදාගන්න බලන්න මම මේ කරුණු කාරණා ඉතින් බොහෝ තැන්වල දේශනා කරනවා දැන් මම පටන් අරන් පැයක් ඉවරයි මම මේ කරුණු ටික බොහොම ඉක්මනට ඔයයන්ට කියනවා අපි ගෙවල් දොරවල් වල ජීවත් වෙනකොට මම අපේ තාත්තලාට යෝජනා කරන්නේ පුළුවන් තරම් අර තමන්ගේ පවුලට මූලිකත්වය දෙන්න බලන්න පුළුවන් තරම් තමන්ගේ දරුවන්ට තමන්ගේ බිරිඳට ප්‍රමුඛතාවය දෙන්න බලන්න මොකේදද සමහර තාත්තලා ඉන්නවා බින්නතුනි වැඩ ඇරිලා එනවත් එකයි ආපහු යනවත් එකයි ආයෙ එන්නේ රෑ 12ට එකට විතර සමහර තාත්තලා කියනවා හාමුදුරනේ මගේ දුවට දැන් අවුරුදු 20යි දුව මාත් එක්ක වැඩිය නැහැ අහලා බලනකොට කියනවා මම යනකොටත් දුව නිදි මම එනකොටත් දුව නිදි නිවාඩු දවසෙත් යාළුවන්ගේ වැඩවලට ගියපුවාම මට දුව හම්බෙන්නේ නැහැ ඒ නිසා ඔය අම්මලා තාත්තලා දරුවෝ හරි ආදරෙන් හරි ලෙන්ගතු වෙන්න එතකොට ඔය පාසල් යන දරුවෝන් ඉන්නවනම් හරි අවධානයෙන් ඉන්න මොකද ඔය හරියට දැන් ඉන්න පැටව නේ ඔය කොල්ලොන්ගේ සාක්කුවල දැන් බැලුවත් පෙති කාඩයක් හරි තියෙනවනේ දුම්ම විදිහට මේ තරුණයෝ මේවට ඇබ්බැහි වෙලා ඉන්නේ ඒක මහා හිතා ගන්න බැරි විදිහට මම මේ හෝමාගමට පොඩි යෝජනාවක් කරනවා මේ සේරම එක්කහුව වෙන්න ඕන මේ සේරම රොද බඳින්න ඕන මේ වැඩේ කරන්න පුළුවන් තරුණයන්ට විතරයි මේ කටයුත්තට අත ගහන්න පුළුවන් තරුණයන්ට විතරයි දැන් මෙතන ඉන්න කොල්ලෝ ටික එක්කව කරුවොත් කොල්ලෝ දන්නේ නැද්ද හෝමාගම පෙති විකුණන්නේ මොකಾದ කුඩු විකුණන්නේ මොකಾದ අයිස් විකුණන්නේ මොකಾದ ගංජා මේ ගංජා ගහනවද නැහැ මේ කරන හැම වැඩක්ම කවුද දන්නේ ඉතින් මේ තරුණයෝ ටික එක්කව වුණොත් එහෙම කොල්ලොන්ට හොරන් මොකවත් කරන්න පුළුවන්ද මේක හෝමාගම තරුණ මහත්තුරුන්ට මං යෝජනා කරන්නේ ඔව කොරණ තරුණයොත් මෙතන ඇති විකුණන කොල්ලොත් ඇති පුතේ මම බොහොම කරුණාවෙන් දේශනා නවත්තන්න පුද්ගලයෙකුට කවුරු හරි අරක්කු බිව්වොත් බෝතලයක් බොයි දෙකක් බොයි තුනක් බොයි ඊට පස්සේ සීසෙන් පත් නැතුව වැටෙනවා අර චරා ගොඩවල් බොණ්ඩ ගත්තාම කුඩු අයිස් කියලා කියන්නේ මේ මත් පෙති කියලා කියන්නේ පිළිකාව ගෑනු ළමයි මේකට පුදුම විදිහට ගොදුරු වෙලා විනාශ වෙච්ච දරවියක් කියනවා හාමුදුරුවනේ අර අධික තරබාරුකම හින්දා අයිස් ගහන අක්කා කෙනෙක් කිව්වලු අයිස් වලට බොඩි එක මේන්ටේන් කරන්න පුළුවන් කියලා ඒ කෙල්ල මට දැන් කියනවා හාමුදුරුවනේ කරගන්න දෙයක් නෑලු මම ඕන තරම් දැකලා තියෙනවා සික් එකෙන් ඔට්ටු වෙන කොල්ලෝ වැඳලා කියනවා හාමුදුරුවනේ මෙව්වා විකුණන්න එපා කියන්න ඒක දරා ගන්න බෑ වැඳලා කියනවා මේක නවත්තලා දෙන්නලු ඒක නවත්ත ගන්න බෑ ඒ නිසා හෝමාගම තරුණයෝ එක්කව වෙන්න මම මේ කියන්නේ හෙට ඉඳන් විකුණන්නේ උන්ට තඩි ගහන්න කියලා නෙමෙයි හොඳ එක්කව වෙලා ඔක නවත්තන්න මේ පාසල් යන දරුවෝන්ගේ මේ පොඩි දරුවෝ පව් පින්නතුනේ අම්මලා තාත්තලා ගෙවල් වල නොකියුවට අන්න හොඳට යමක්කමක් තියෙන මිනිස්සු හොඳට සල්ලි භාගෙ තියෙන මිනිස්සු ගෙවල් ඇතුලේ අපා දුක් විඳිනවා එක අම්මා කෙනෙක් කියනවා සමහර විට අම්මා බණ අහන්නත් ඇවිල්ලා ඇති හාමුදුරුවනේ ලැජ්ජාව හින්දම උදේට රුපියල් 2000ක් කොල්ලගේ ටේබල් එකෙන් තියනවලු ඇයි නැත්තම් අල්ලපු ගෙවල් වලට හැන්න කෑ ගහනවලු
අම්මා උදේ නැගිට ගමන් අම්මගේ වැඩේ මොකද්ද? රුපියල් 2000ක් ටේබල් එක උඩින් තියෙන එක. එහෙම නැත්තම් ඒ අම්මා ඒ පීඩා මෙහෙම ඕන තරම් තියෙනවා. මිනිස්සු පුදුම විදිහට පිච්චෙනවා. එනිසා මේ තරුණ මහත්තුරුන්ට දුවලට පුතාලට අපේ තාත්තලා එක්කහුව වෙන්න. මේ හෝමාගම කිසි දෙයක් කරන්න දෙන්න එපා. වෙන මොකද මේ හරි පව් මේ කොල්ලෝ. මේ තරුණයන්ට ජීවිතයක් නැහැ. නාන්නෙත් නැහැ, කන්නෙත් නැහැ, ඇඳුමක් අඳින්න නැහැ. ඔය අවුරුදු 24යි 25යි අහලා බලන්නකො දාන්න බ්‍රේස්ලට් එකක්වත් නැහැ. එනිසා අපේ තරුණ මහත්තුරු ඔය මේ එකකින්වත් මිදෙන්න අපහසු නම් කාලෙකින් ලබාගත් මනුෂ්‍ය ආත්ම භාවය උතේ මේ වගේ විනාශ කරගන්න එපා. මේ වගේ නැති කරගන්න එපා. මම යෝජනා කරනවා එක එකාගේ අත කොළු වෙන්න එපා. කොල්ලොන්ට වෙච්ච මහ බැද්දි ඒක. ඔය කාගේවත් පින්නතුනේ කුලී වැඩක් හරි කමන්නේ කරලා ජීවත් වෙන්න. කිසි කෙනෙකුට පුතේ පාවිච්චි වෙන්න එපා. කිසි කෙනෙකුට මාතෘකා හදන්න ඉඩ තියන්න එපා. කිසි කෙනෙකුට අපිව අවභාවිතා කරන්න දෙන්න එපා. අම්මගේ තාත්තගේ යුතුයකම වගකීම. මේ ඔය සමහර දෙමව්පියෝ කියනවා නේ විභාගෙ ලියන්න ඉන්න කොල්ලෝනේ අහනකොට කියනවලු එම් ඔය හැන්දෑවෙක් කියවලා එක එක හොරනවා. ඒ අම්මහලා පුතේ යන්න එපා ඔක නවත්තන්න. එතකොට කියනවලු මේ මං ඒක මීටරෙන් කරන්න කියලා. කොල්ල දන්නවලු ඒක චාටර් වෙන්න කරන්නේ නැලු. මේ ඒ හින්දා ඔයාලා කලබල වෙන්න එපා කිව්වලු. අරහවසර අපේ හඳුනේ සමහරවක බුද්ධ වචනයෙන්ම කියනවා. මධ්‍යම ප්‍රතිපදාවෙන් කරන්න කියලා. එහෙම්මම කියලා තියෙනවා. ඔය ඉතින් ඕකේ කෙලවර සමහර කොල්ලොන්ට කියනවා දැන් නවත්ත ගන්න බෑ ඒ හින්දා ටික ටික අඩු කරනවලු. මේ තරුණ දරුවෝ මහත්තුරු මතක තියාගන්න වාසේරම නවත්තන්න. ලස්සන කොල්ලෝ කහුටු ගහිච්ච ඇඟවල නේ ගහුවොත් එහෙම දෙකට ගන්නවා. කිසි පණක් නැහැ. මම මේ අපහාසට කියනව නෙමෙයි. එක පැටියෙක් අර දැකලා තියෙනවනේ අර බයිසිකල් ටැංකිය වගේ හෙල්මට් දාගෙන කුකුලට තොප්පිය දැම්මා වගේ. කොල්ලාදින් බයිසිකලේ පෙරලිලා. අයියෝ ඔට්ටු වෙනවා පින්නතුනේ බයිසිකලේ කෙලින් කරගන්න කොල්ලට පණ නැහැ. එච්චරටම අඟවල් දිරලා විනාශ වෙලා විරූපී වෙලා. අම්මට තාත්තට කුණුහරුපෙන් බයිනවා කෑ ගහනවා ඉවරයක්. රැතිස්සෙම වගානේ ඇවිදිනවා. එනිසා අම්මලා තාත්තලා දරුවෝ ගෙවල් වල හොඳට ඉන්න. මේකට කැම ටික උයා ගන්න. උයපු කැම ටික එකටම කන්න. උයපු බත් ටික නිමෙන්න කලින් සේරම එක්කහුව වෙලා කන්න. සේරම එකට නිදා ගන්න. හරි කමන්නේ ගෙදර කට්ටිය ගිහින් බලන්නනේ අම්මා තාත්තා එක්ක යන්න. යාළුවොත් එක්ක යන්න ඕන ගමන යාළුවොත් එක්ක යන්න. හැබැයි අර බුදුරු මංගල සූත්‍රයේ ඉස්සරලම දේශනා කරේ අසේවනාච බාලාන ඔය ජීවිතයන්ට වැරදුණු තරමක් වැරදුණු යාළුවෝ ඉඳලා ජීවිතේ වැරදුණු තරමක් වැරදුනේ අසුරු කරපු මිනිස්සු හින්දා. එනිසා අපේ අසුර වැරදුනොත් නම් වෙනතුණු මුළු සංසාරෙම වරදිනවා. ඔය අසුර පිළිවෙලක් කරගන්න ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය මේ සියලු දෙනාට දලදා ආමුදුරුවන්ගේ පිහිටෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරා. මේ තරුණ මහත්තුරුන්ගේ මේ අම්මලාගේ තාත්තලාගේ ප්‍රබෝධය මෙලෙස නැති වුණොත් එහෙම අනාගතයේදී සම්බුද්ධ ශාසනය විනාශ වෙනවා. අපේ පන්සල් ටික වැහිලා යනවා. මේක පින්නතුනි මහා මුත්‍රිසන් ලෝකයක් වෙන්න පුළුවන්. එනිසා ඔය පුංචි දූ දරුවෝ අවුරුදු 20 22 17 18 මම බොහොම කරුණාවෙන් පුතේ ඔය අත්තන්ට කියන ඔය දැන් ඉන්නේ උන්ගේ හරි අර වීඩියෝ ගේම් ගහනවනේ පැටව. ඔක අයියේ පිළිකාවක් වෙලා තියෙන්නේ.
වැලිගම තාත්තට කොඩන්න ගියයි. ෆෝන් එක ඉල්ලුවා කියලා. මම පොඩි යෝජනාවක් කරන්නම් අම්මලාටයි තාත්තලාටයි. ඔය දරුවට අවුරුදු 20න් පහළ නම් මේ කෙල්ලොන්ගෙන් තමයි පාදන්න බැරි. අද ගිහින් ෆෝන් එක ඉල්ලන්න ඕනේ නෑ නිකන් මම කියනවට ඉල්ලන්න. උදේ අදට ෆෝන් එක දෙන්න හෙට උදේ දෙන්නම් කියන්න. මූණ දෙකක් වෙනවා පින්නතුනි කන්නේත් නෑ. මරන්න හදනවා. ඇයි මේ ඕක කොහොම හරි නවත්ත ගන්න ඕනේ. ඒක හරි පිළිකාවක්. පාන්දර 2-3 වෙනකම් මේ කොල්ල මොකද කරන්නේ? අර ලුණු කපන උවයි යකට තල්ලෙම ඒවක් කරගෙන බල බල ඉන්නවනේ. උදේ 10ට විතර නැගිටින්නේ. ඔය මුස්පේන්දු ජීවිතෙන් මිදෙන්න ඕනේ. කොල්ලෙක් වුණාම හොඳ පෞරුෂයක් තියෙන්න බෑයි. කොල්ලෙක් වුණාම හොඳ අභිමානයක් තියෙන්න ඕනේ. තරුණයෙක් වුණාම හොඳ ක්වොලිටි එකක් මේන්ටේන් කරන්න ඕනේ. මේ සාක්කුවේ බීඩි දාගෙන සිගරට් කෑලි දාගෙන ලයිටර් ගිනි පෙට්ටිය ළඟන මොන ක්වොලිටි එකක්ද? උදේ ගන්න කොට උරේ හොදන්නේ නැනේ. කොල්ලෙක් වුණාම ටිකක් පිළිවෙලට හැදෙන්න ඕනේ. එතකොට තමයි අර අභිමානයේ පෞරුෂය තියෙන්නේ. ඔය දැන් ඉන්න පැටි ළමයින්ට මොකද අතාරන අනිත් පැත්තට හෙල්මට් එකෙන් ගහනවනේ. ඔය මියුසිකල් වල කොච්චරවත් දැකලාද මේ පොඩි පටවුනේ ඔට්ටු වෙන්නේ. ඒකද ක්වොලිටි එක. තරුණයාගේ පෞරුෂයෙන් ගන්න ඕන වැඩේ තමයි කන්තිජ සෝව චස්සත සමනානංච දස්සන කාලේන ධම්ම සවණ කාලේන ධම්ම සාකච්ඡා ඔය දෙකම මංගල කරුණු කරන්න ඕන. ඒ තම් මංගල මුත්තමං හොඳ ඉවසීමක් තියෙන්න ඕන. විනයෝච සික්කිතෝ බුදුවරු දේශනා කරන්නේ හොඳ විනයක් එක්ක ශිල්ප ශාස්ත්‍ර දැනගෙන තියෙන්න ඕන. හොඳ විනයක් තියෙන්න ඕන. ඒ විනය තියෙන්න ඕන අපේ තරුණයන්ට. එනිසා මම තරුණ මහන්තුරුන්ට දුවලට පුතාලට යෝජනා කරනවා. හෙට ඉඳන් එක කුණුහරුපක්වත් කියන්න එපා. කිසි කෙනෙකුගේ හිතක් රිදෙනවා නම් තෝ කියලාවත් කියන්න එපා. භාග්‍යවතුන් වහන්සේගේ වත පිළිවෙත හරියට කරන්න. ඔය මුළු ලෝකයකටම දේශනා කරපු බණ පදයක් නේ අපි අපේ සම්මා දිට්ඨියෙන් ඉස්සරලම බුද්ධ වත කරන්න කියලා. ඒ මල්වට්ටියට අයියටත් අත ගහන්න හම්බුණා කොහොම හරි. ජාතික රූපවාහිනිය අපි මමයි මෙතුමයි තමයි ඒ වැඩසටහනේ මගේ ජීවිතේ කරපු පළවෙනි රූපවාහිනිය වැඩසටහන අනිත් පැත්තේ හිටි. දේශනා කරපු ප්‍රමුඛම කාරණය තමයි අදටත් දේශනා කරන්නේ. බුද්ධ වත කරන්න. අම්මලා තාත්තලා දරුවෝ ගෙවල් වල බුදුන් වදින්න ඕනේ. හෙට ඉර පායනවා සත්තයි ප්‍රතිඵල දුටුවයි ප්‍රත්‍යක්ෂයි. අපේ තරුණ මහත්තුරු උදේට නැගිටලා බුදුහාමුදුරන්ට පෑන් ටික පූජා කරන්න. තාත්තලා උදේට දානි ටික තියන්න. දවල්ට ඕනේ නැහැ. එක්ක දවල්ට උයන්නේ නැහැ නැත්නම් ගෙවල් වල නැහැ. ඒ හින්දා ඕනේ. හැන්දෑවේ නේ දැන් ඔය සමහර තරුණයන්ගේ මේ දඩබ්බර කොල්ලොන්ගේ මම දැක්ක වැඩක් තියෙනවා. අර බීම බෝතල් අරන් ගිහිල්ලා ගෙදර තියාගෙන ඉන්නේ ඇයි? කොල්ලොන්ට හිතුනහම බුදුහාමුදුරුවන්ට බීම ටික කෝප් එකට දාලා ගිලම්පසට තියෙනවා. බැරිකමද නොකරනකමද? දැන් යන ගමන් රින් ගන්න හෝමාගම තියෙන කඩවල් වලට බීම් බෝතල් ගන්න ගියා. මේ කවුරු වෙනුවෙන්ද? බුදුහාමුදුරුව වෙනුවෙන්. අපේ තරුණ මහත්තුරු ගෙවල් වල පුතේ ඔය පොඩි දේවල් අද යන්න කඩෙන් බීම් බෝතලයක් අරන් යන්න. මේ ගිහිල්ලා මගේ බුදුහාමුදුරුවන්ට මේ ගිලම්පස ටික තියන්න. එක සිගරට් එකයි. ගත්තගෙන බීම් බෝතලයක් නේ. භාග්‍යවතුන් වහන්සේට පූජා කරන්න. පිං සිද්ධ වෙන්නේ නැද්ද? පිං සිද්ධ වෙනවා. සැකයක් තියාගන්න එපා. මම කිව්වට මේ ටික සත්‍ය 3ක් කරන්න. බොන සිගරට් එකක් නවතිනවා. කිව්වට කරන්න.
සති 3ක් කරන්න බුද්ධවත කරන මිනිස්සුන්ට මේ ලෝකේ කවදාවත් වැරදිලා නැහැ. කිරීතුරුවා වගේ හරියනවා පින්නතුනි. ඒ ගෙවල් වල අය ප්‍රශ්න නැහැ. ආරවුල් නැහැ. කිසිම ගැටලුවක් නැහැ. සහයෝගයෙන් ඉදී එකිනෙකා විශ්වාස කරයි. අය කේන්ති යන්නේ නැහැ. කේන්තියේ ඉඳන් නවතින පුදුම විදිහට ප්‍රතිඵල දෙන. උදේට එළියට බහිනකොට අත් දෙක නල්ලට දාලා බුදුහාමුදුරුවන්ට අම්මට තාත්තට වැඳලා දරුවෝ ටික ඉඹලා බදාගෙන කටයුතු හරි ආදරෙන් දවස පටන් ගන්න. ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය මේ පින්වත් සියලු දෙනාට ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ලොවක් එකලෙක් කර අපේ ගෞරවනීය මහා සංඝරුවනට තව දුරටත්